දැන් සමාන්තර ශ්‍රේණි පාඩමේ මූලික කොටස් මතක් කිරීමක් කරොත් මේ වගේ සංඛ්‍යා රටාවක මොකක් හෝ දෙන සංඛ්‍යා රටාවක අනුයාත පද අතර අනුයාත කියන්නේ එක ළඟ තියෙන පද අතර අන්තරය සමාන පද අතර පරතරය සමාන අන්තරය සමාන අපි ඒවට කියනවා සමාන්තර ශ්‍රේණි කියලා. පහෙන් දෙකක් අඩු වෙද්දී අන්තරය 3යි 8න් 5ක් අඩු වෙද්දී අන්තරය 3යි 11න් 8ක් අඩු වෙද්දී අන්තරය 3යි. අන්තරය 3 ගානේ සමාන අන්තරයක් තියෙන්නේ පද අතර අන්තරය සමාන නිසා මේවට කියනවා සමාන්තර ශ්‍රේණි කියලා. එතකොට මේ සමාන්තර ශ්‍රේණියක් හඳුනාගත්තයින් පස්සේ සමාන්තර ශ්‍රේණියක මුලින්ම තියෙන අගයට අපි කියනවා පළමු පදය කියලා. පළමු පදය. එතකොට සමාන්තර ශ්‍රේණියක පළමු පදය ශ්‍රේණිය දිහා බලලා අපිට ලැබෙන්නේ නැති දෙකයි. පද අතර අන්තරය අඩු කරලා ගන්න පුළුවන්. අනුයාත පද දෙකක් අතර අන්තරය. අඩු කරපුවාම අන්තරය එනවා 3ක්. අපි ඒකට පොදු අන්තරය කියලා කියනවා. පොදු අන්තරය 3යි. අපි මේවට භාවිතා කරන සංකේත පළමු පදයේ සඳහා භාවිතා කරන සංකේතය තමයි simple a. පළමු පදයේ සඳහා simple a භාවිතා කරන්නේ a සමානයි 2යි. පොදු අන්තරය සඳහා භාවිතා කරන සංකේතය simple d. d සමානයි 3යි. ඔය විදිහට a පළමු පදයට d පොදු අන්තරයට භාවිතා කරනවා. එතකොට ශ්‍රේණියක පළමු පදයේ a වෙනකොට පොදු අන්තරය d වෙනකොට a හා d වලින් ගොඩනැගෙන ශ්‍රේණිය මෙන්න මේ විදිහට ගොඩනැගෙනවා. පළවෙනි පදය a, දෙවෙනි පදය හැදෙන්නේ මෙතන වගේ 3 3 එකතු වෙලා ගියා වගේ d අකුර දෙකකින් එකතු වෙනවා. a ට d එකතු වෙනවා, a ධන d. ඒකට තව d අකුරක් හෙවත් පොදු අන්තරයක් එකතු වෙනකොට d අකුරු දෙකක් වෙනවා. තුන්වෙනි පදයේ ධන 2යි d ලෙස ලියවෙනවා. එහෙනම් හතරවෙනි පදයේදී ලියවෙන්නේ a ධන 3යි d කියලා. d අකුරු 3යි හතරවෙනි පදයේ. පස්වෙනි පදයේ d අකුරු 4යි. a ධන 4යි. ඔය විදිහට a හා d ඇසුරින් a ධන d, a ධන 2යි d, a ධන 3යි d, a ධන 4යි d ආදී වශයෙන් සමාන්තර ශ්‍රේණියක් ගොඩනැගෙනවා. a හා d ඇසුරින් අපි ඕකට කියනවා සම්මත සමාන්තර ශ්‍රේණිය කියලා. සම්මත සංකේත භාවිතා වෙනකොට ගොඩනැගෙන ශ්‍රේණිය සම්මත සමාන්තර ශ්‍රේණිය. a ධන d, a ධන 2යි d, a ධන 3යි d ආදී වශයෙන් අපිට අවශ්‍ය වුණොත් යම් විටක 12 වන පදය ලියන්නේ a ධන 11යි d. 50 වන පදය අවශ්‍ය වුණොත් a ධන 49යි 50ට එකක් අඩුයි. a ධන 49යි d ආදි වශයෙන් ලියනවා. එතකොට n වන පදයේ කිව්වොත් 50 වෙනි පදයේ කිව්වා වගේ අපි බීජීය සංකේතයක් n කියලා භාවිත කරනවා. පොදු වගයක්. n කියන්නේ පොදු සංඛ්‍යාවක් මොකක්ද? n වන පදයේ ලියද්දී අර 50 වෙනි පදයේදී a ධන කියලා පටන් ගත්තා වගේ මේකේ a ධන. 50 වෙනි පදයේ d අකුරු 49යි ගත්ත එකක් අන්නේ මේකේ d අකුරු එකක් අඩුවෙන් ගන්න. n වල පදයේදී n ට වඩා එකක් අඩුවෙන් n ඍණ 1යි d. ඔන්න n වල පදයේ නැහැටි tn සමානයි a ධන n ඍණ 1යි d. t කියන්නේ පදය. n වල පදය. n වල පදය a ධන n ඍණ 1යි d. මේ සූත්‍රයක් වශයෙන් අපි භාවිතා කරනවා මොනවටද? පද ගණන සෙවීම සඳහා. පද ගණන සෙවීම සඳහා tn සමානයි a ධන n ඍණ 1යි d සූත්‍රය භාවිතා කරනවා. පදවල එකතුව හොයන්න මට අවශ්‍ය වුණොත් මේ 2 5 8 11 ආදී වශයෙන් කියන ශ්‍රේණියේ මේ සංඛ්‍යා රටාව දිගටම ලියාගෙන ගිහිල්ලා පද 50ක් විතර එකතු කරන්න. එහෙම නැත්නම් පද 100ක් 200ක් ඕනම ප්‍රමාණයක් එකතු කරන්න ඕන වුණොත් එකතුව සඳහා ගොඩනැගෙන සූත්‍රය Sn සමානයි n දින 2යි 2යි a ධන n ඍණ 1යි t වශයෙන් අපි හඳුනා ගන්නවා. n කියන්නේ එකතු කරන පද ගණන. s කියන්නේ එකතු පද ගණනක එකතුව.
ඒ පළවෙනි පදය දෙකෙන් වැඩි කරන්න ඕන. එහෙනම් පද ගණන d කියන්නේ පොදු අන්තරය. හරි. පද ගණනයි පළවෙනි පදයයි පොදු අන්තරය ආදේශ කරලා සුළු කරාම ඕනම පද ගණනක එකතුව මෙතනින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තවත් එකතුව සඳහා s කියන්නේ එකතුව. පද ගණනක එකතුව සෙවීම සඳහා මෙහෙම සූත්‍රයකුත් තියෙනවා. n බෙදීම 2යි a ධන l. එතකොට මේකේ a කියන්නේ පළවෙනි පදේ, n කියන්නේ පද ගණන, මොකද්ද l කියන්නේ? l කියන්නේ යම් ශ්‍රේණියක් මෙහෙම ලියාගෙන ගිහිල්ලා යම් විදිහක අපි හිතමු ලියලා තියෙනවා කියලා 31යි කියලා. 31යි. එහෙම නැත්නම් 29යි කියලා. 29යි කියලා. මේ පද සමූහය තුල ඔක්කොම මේ 29 දක්වා පද ඔක්කොම අපි හිතමු තියෙන්නේ පද 10යි. පද 10ක් තියෙනවා. මෙතන ඉඳලා මෙහෙම යන්න මෙතනින් අවසන් කරනවා මේ පද 10ක් කියලා තියෙනවා. මේ අවසානයේ තියෙන පදේ 10 වෙනියට තියෙන පදේ. කොට කොහොමද මේක එකතු කරන්න කිව්වොත් පද 10 එකතු කරන්න කියලා කිව්වොත් අන්තිමේට එකතු වෙන්නේ 29. අන්තිමේට එකතු වෙන පදය දන්නවා නම් යම් සංඛ්‍යාවක එකතු කරලා අන්තිමේට එකතු කරලා කියලා දන්නවා නම් ඒ කියන්නේ අවසාන පදය දන්නවා නම් අවසාන පදයේ මෙන්න මේ ඉරට ආදේශ කරලා එකතුව හොයාගන්න පුළුවන්. මෙතනදී අවසාන පදයක් දන්නේ නැතුව එකතු කරන්නේ. මෙතනදී අවසාන පදයක් දැනගෙන එකතු කරන්නේ. අවසාන පදයක් දැනගෙන එකතු කරන්නේ L සහිත සූත්‍රය භාවිත කරනවා. අවසාන පදේ නොදන්නා විට මෙන්න මේ SN සමානයි N බෙදීම 2යි 2යි N දෙන 1යි D කියන සූත්‍රය භාවිත කරනවා. හොඳයි. එතකොට එකතුව සෙවීම සඳහා අපි මේ සූත්‍ර දෙකම යොදා ගන්නවා. ගැළපෙන අවස්ථාවලදී පදේ සෙවීම සඳහා TN සූත්‍රය භාවිත කරනවා. විශේෂයෙන්ම සමාන්තර ශ්‍රේණි පාඩමේ මේ සමස්තය මතක තියෙනවා. සම්මත සමාන්තර ශ්‍රේණිය A හා DS වෙන්නේ සමාන්තර ශ්‍රේණිය වගේම පද හොයන සූත්‍රයේ පද ගණනක එකතුව හොයන සූත්‍ර දෙක උඹට මතක තියෙනවා. අපි ඒ සූත්‍ර භාවිත කරමු. බලන්න මේ කලින් දුන්නු සමාන්තර ශ්‍රේණියේ පළවෙනි පදේ හඳුනාගත්ත 2යි කියලා පොදු අන්තරය හඳුනාගත්ත 3යි කියලා. දැන් මම හොයන්න දීලා තියෙනවා මෙතන 15 වන පදය. ඊළඟට මම හොයන්න දීලා තියෙනවා මුල් පද 20ක එකතුව. මුල් පද 20ක එකතුව. ඊළඟට මුල් පද 15ක එකතුව හොයන්න දීලා තියෙනවා. මෙන්න මම ඒ ගැටලුව පැහැදිලි කරලා දෙනවා. බලන්න 15 වන පදයක් හොයද්දී අපිට භාවිත කරන්න පුළුවන් TN සූත්‍රය. TN සමානයි A ධන N ඍණ 1යි D. සූත්‍රය භාවිත කරලා 15 වන පදයේ කියන්නේ පද ගණන 15යි N සමානයි 15යි. පළවෙනි පදේ අපි මුලින් හඳුනගෙන තියෙනවා A ගියාගේ 2යි පොදු අන්තරය හඳුනගෙන තියෙනවා D ගියාගේ 3යි කියලා. දැන් ඒව ගණන්ලා මේකට ආදේශ කරනවා. T n ට 15 T 15 කියන්නේ 15 වන පදේ. A 2යි ධන n ට 15යි අඩු කිරීම 1යි පොදු අන්තරය 3යි. දැන් අපි මේක සුළු කරනවා. මුලින්ම ගැටලුවක සුළු කරද්දී වරහන සුළු කිරීම සාමාන්‍ය මුල් තැන අරගන්න. 2 ධන 15න් එකක් අඩු කරද්දී 14යි 14 3න් වැඩි කරන්න තියෙනවා 14ේම 3ක් 42යි 42ට 2 එකතු කරද්දී 44යි. මෙන්න අපි මේ පාගත්තේ T 15 15 වන පදේ. 15 වන පදේ හොයලා පැහැදිලියදී TN සූත්‍රයට ආදේශ කරලා වරහන සුළු කරලා ගුණ කරලා එකතු කරා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ පද 20ක එකතුව. මේ සංඛ්‍යා රටාවේ 20ක් කියලා නැහැ. මුල් පද 20හි එකතුව සෙවීම සඳහා මම ලියාගත් ඉහළින් සූත්‍රය
ඉස්සෙන් සමානයි n බෙදීම 2යි 2යි දාලා ඉන්න එකයි දී. පද 20ක් එකතු කරද්දී පද ගන්න 20යි. පළවෙනි පදයේ 2යි කියලා අපි හඳුනාගත්ත කලින් පොදු අන්තරය 3යි කියලා හඳුනාගත්තා. භාවිතා කරනවා මෙන්න මේ සූත්‍රය. ආදේශ කරනවා n 20 බෙදීම 2යි. පළවෙනි පදයේ දෙගුණ කරලා දානවා 2නේ පළවෙනි පදයේ 2 දෙගුණ කරද්දී 4යි. දාන n කියන්නේ 20යි. 20 අඩු කිරීම එක පොදු අන්තරය 3යි. සියලු දේවල් ඒ ස්ථාන වලට නිවැරදිව ආදේශ කරලා සුළු කරනවා. 20 දෙකෙන් බෙදනවම 10යි. 4 දාන 20න් එකක් අඩු කරනවා. අඩු කරලා 3න් වැඩි කරනවා. 20න් එකක් අඩු 19යි. 19 වරක් 3 57යි. මෙන්න බලන්න. දැන් මේ විදිහට අපි මේ දෙක එකතු කරනවා මොනින්ම 57යි 4යි 61යි. 61 10න් වැඩි කරලා තියෙන්නේ 61 වර 10යි 610යි. පද 20 එකතුව 610ක් වෙනවා. මුල් පද 20 එකතු කරලා ඉවරයි. දැන් ඊළඟට කරන්න තියෙන්නේ මුල් පද 15ක් එකතු කරන්න එක දීලා තියෙනවා. මුල් පද 15ක් එකතු කරද්දී මේ බලන්න 2 5 8 ආදී වශයෙන් අපි හඳුනාගෙන තියෙන සමාන්තර ශ්‍රේණී ඒ 15 පදේ කලින් අපි හොයලා තියෙනවා 44යි කියලා. 15 යට 44යි කියලා හොයාගන්න. සමාන්තර ශ්‍රේණී පද 15 එකතු කරද්දී අවසන් වෙන්නේ එතකොට එකතුව 44යි. 44 කියන පදයට එකතු කරනවා. එතකොට අවසානයේ එකතු කරනවා වගේ දන්නවනේ. අවසාන පදේ දන්නවා. අවසාන පදයේ තියෙන සූත්‍රයේ භාවිත කරලා තමයි අපි එකතු කරන්නේ. මම මෙතෙන් කරගන්නවා එස්ෙන් සමානයි ඉන්දිලිම 2යි ඒ දන එල්ලෙන සූත්‍රය. අරගෙන ඒකට ආදේශ කරනවා. පද ගණන 15යි 15 බෙදීම 2යි. එකතු කරන්නේ පද 15 is 15. පද ගණන 15යි 15 බෙදීම 2යි. ඒ කියන්නේ පළවෙනි පදේ 2යි කියලා හඳුන්වන්න තියෙනවා. ඒ කියන්නේ අවසානයේ එකතු කරනවා කිය 44 15 වෙනියන් කියන 44. 44 එකතු කරනවා. දැන් වරහණ ඇතුලේ මොලේම සුළු කර ගන්නවා 15 දෙකෙන් බෙදන්න බෑ ඔය විදිහට තියාගත්ත හැකි. ඒක ඉවරයි. 44 දෙකක් එකතු කරද්දී 46යි. දැන් 15 දෙකෙන් බෙදන්න බැරි වුණාට 46 දෙකෙන් බෙදෙනවා. 46 දෙකෙන් මෙන්න මේ විදිහට බෙදෙනවා. දෙවරක් 1යි දෙවරක් 2යි දෙවරක් 3යි 23යි කියලා බෙදෙනවා. අපිට වැඩි කරන්න තියෙන්නේ 23යි 15යි. ඔය තමයි 15. 23යි 15යි ගුණ කරපුවාම 15 3 45යි 4ක් විතරේ 15 2 30යි 4යි 34යි පද 15 එකතුව 345ක් වෙනවා. එතකොට මේ සමාන්තර ශ්‍රේණියේ අපි පදයක් කියුවා පද ගණන 20ක එකතුවක් කියුවා පද 15ක එකතුවක්. ඒතකොට මේ සමාන්තර ශ්‍රේණිය වල වැඩගත් කොටස් කීපයක් කරේ. සමාන්තර ශ්‍රේණි පාඩමේ පද සෙවීම පද ගණන සෙවීම එකතුව සෙවීම සහ එකතුව දී ඇති විට පද ගණන සෙවීම යන ප්‍රධාන කොටස් කීපය පුහුණු වෙනවා. එතකොට මේ සමාන්තර ශ්‍රේණි වල ඒ පද ගණන පද හා එකතුව හොයන ගැටළු වලදී භාවිතා කරන ගණිත ක්‍රමවේද කීපයක් තියෙනවා. ගැටළු ඔබට ලබා දෙන ක්‍රමවේද කීපයක් තියෙනවා. තමයි එකක් මේ දැන් හදාපු ගාන සමාන්තර ශ්‍රේණිය දීලා. අනිත් එක තමයි මේ සමාන්තර ශ්‍රේණියක අතරමැද තියෙන පද දෙකක් දීලා. තව ක්‍රමයක් තමයි සමාන්තර ශ්‍රේණියක පද කීපයක එකතුවක් හා පදයක් දීලා. තවත් ක්‍රමයක් දෙන්න පුළුවන් සමාන්තර ශ්‍රේණියක ඉන්වන පදය පොදු පදය. ඔක අපි 9 පන්තියේ 8 පන්තියේ වගේ ඉගෙනගෙන තියෙනවා. සංඛ්‍යා රටාවක පොදු පද. පොදු පදයේ දීලා එහෙම නැත්නම් ඉන්වන පදයේ දීලා ශ්‍රේණිය හඳුනාගෙන ඒ තුලින් පද ගණන එකතුවා ගන්න එක. ඊට අමතරව තවත් තියෙනවා ක්‍රම සමාන්තර ශ්‍රේණි ගොඩනැගෙන ගැටලුවක් තුළින් සමාන්තර ශ්‍රේණියක් හඳුනාගෙන සූත්‍ර භාවිතා කරලා විවිධ සුළු කිරීම් කරන්න.
ඔය හැම ආකාරයක්ම අපි හදාගන්නවා. දැන් මම දෙන්නේ මැද පද දෙකක් දුන්නු බලන්න. මෙන්න ගාලා බලන්න. සමාන්තර ශ්‍රේණියක පස්වන පදය. පස්වන පදය මම දෙනවා 13. පස්වන පදේ 13යි. තුන්වන පදේ දෙනවා 9යි. හරි. දැන් මේක දුන්නාම මේ මැද පද දෙක තුලින් අපි පළවෙනි පදේ පොදු අන්තරය තමයි ඉස්සෙල්ලාම බලා ගන්නවා. එහෙනම් මම දැන් මේ ටික විතරයි ගන්න දෙන්නේ. මෙහෙම දෙන්නේ නැහැ. ගැටලුව දෙනවා. සමාන්තර ශ්‍රේණිය මම දීලා තියෙන නිබන්ධනය එහෙම ඇති. මේ විදිහේ ගැටලුව. මැද පද දෙකක්. පස්වන පදයේ 13යි, තුන්වන පදයේ 9යි. එහෙම දුන්නාම මතක් වෙන්න ඕන අර සමාන්තර ශ්‍රේණි වල මම දුන්නා A හා D ඇතුළේ තියෙන සම්මත ශ්‍රේණිය. A දාලා D දාලා දෙකයි D යන්නේ. මෙහෙම සම්මත ශ්‍රේණියක් තියෙනවා. A දාලා D දාලා දෙකයි D ආදී වශයෙන් පද ලියන්නේ. ඔන්න ඔය A හා D ඇතුළේ මේ පද ලියා ගන්න. හරි. මම ඔන්න මුලින්ම හොයන්න කියලා දෙන්නේ පළමු පදය හා පොදු අන්තරය. පළමු පදය හා පොදු අන්තරය හොයන්න කියලා දෙන්නේ. පස්වන පදේ ලියන්න පුළුවන්. දැන් තුන්වෙනි පදේ ලියන්න තියෙන ඉතන 2යි කියන 5යි 4යි එන්නේ. ඉතන 4යි. පස්වන පදේ ලියන්නේ ඉතන 4යි කියන්නේ. ඒකයි තමයි 13යි කියලා කියන්නේ. තුන්වන පදේ තමයි ඉතින් තුන්වන පදේ ලියන්නේ ඉතන 2යි. ඊදන 2යි සමානයි 9යි යනවා. ඔන්න ඔය විදිහට අතරමැද පද දීලා තියෙනකොට සමගාමී සමීකරණ ආකාරයට ගොඩනගා ගන්නවා. ගොඩනගාගෙන සමගාමී සමීකරණ විසඳන විදිහට විසඳනවා. 1 2 කියලා දාලා අපිට පුළුවන් එකෙන් 2 අඩු කරන්න. අඩු කරද්දී A අකුරෙන් A අකුර අඩු වෙනවා. D අකුර 4ෙන් 2ක් අඩු වුනහම තව 2ක් ඉතිරි වෙනවා. 13න් 9ක් අඩු වුනහම 4යි. 2යි D සමානයි 4ක්. 2යි D සමානයි 4යි. දැන් D හොයන්න දෙපැත්තම දෙකෙන් බෙදනවා. දෙකෙන් බෙදෙද්දී දෙකට දෙක කැපෙනවා. D සමානයි 4 දෙකෙන් බෙදනවා 2ක් වෙනවා. ඔන්න බලන්න අපි මැද පද දෙක භාවිතා කරලා පොදු අන්තරය හොයලා පළවෙනි පදය කියන්නේ A. ඒත් හොයනවා. සමීකරණයකට ආදේශ කරනවා. මොකක්ද? D සමානයි 2 මම 2 කියන සමීකරණයට ආදේශ කරනවා. ආදේශ කරලා ඉවරලා A හොයාගන්නවා. ඔන්න A දාන 2යි D අරන් වෙනවා. A දාන 2යි D සමානයි 9යි කියන සමීකරණය D ට ගෙලක් දෙනවා 2. මෙතෙන්ට 2 ගේනකොට 2 දෙකෙන් වැඩි වෙලා 4 හැදෙනවා. A දාන 4 සමානයි 9යි. ධන 4 අයින් කරනවා දෙකටම ඍණ 4ක් දාලා. දෙපැත්තටම ඍණ 4ක් දානකොට දැන් මොකද වෙන්නේ? 4න් 4 අඩු වෙනවා. A ඉතිරි වෙනවා 9න් 4ක් අඩු වෙනවා 5යි. පළවෙනි පදේ 5යි. ඔන්න සමගාමී සමීකරණයක් විසඳ මේ හොඳට දන්නවා 9 10ක් අන්ත දෙකේ ඉගෙනගෙන තියෙන නිසා හොඳට දන්නවා මුලින් පැහැදිලි කරගෙන යන්නේ. සමගාමී සමීකරණ දෙක විසඳද්දී පොදු අන්තරයේ පළමු පදය. සාමාන්‍ය මැද පද දෙකක් වුණාම ඔය විදිහේ හැමතිස්සෙම සමගාමී සමීකරණ ගොඩනගාගෙන පළවෙනි පදේ පොදු අන්තරය හොයනවා. ඔය අතර තව මොනවා හරි අහන්න පුළුවන්. මම මෙහෙම අහනවා. මේ බලන්න කොටස් දෙකක් අහනවා. මම අහනවා මේකේ 43 වන්නේ කීවෙනි පදයේද? 43 වන්නේ කීවෙනි පදයේද? දැන් පදයක් එකතුවක් ගැන සඳහන් නැහැ. පදයක් ගැන සම්බන්ධ වෙන්නේ. එතකොට මේ පදයක් තියෙනවනේ 43. පද කියලා කියන්නේ T. Tn කියලා යම්සි පද ගණන n කියන්නේ පද ගණන. n කියලා පදයක් තියෙනවලු 43යි. පදය 43යි. ඒ කීවෙනි එකද කියලා අහන්න. ඒ කියන්නේ n ගේ අගය අහන්න. පදය 43 වෙනවා. ඒ කීයද කියලා අහන්නේ n අහන්න. දැන් ඔය තොරතුරු ටික තමයි දැන්
පදයේ දීලා තියෙනවා පද ගණන කීවෙනි එක කියලා. පළවෙනි පදයේ 5යි කියන හඳුනගලා තියෙනවා. පොදු අන්තරය 2යි කියලා ඔයාලා තියෙනවා. මේ තොරතුරු ටික දන්නා විට තමයි අහන්නේ මේක කීවෙනි එක කියලා. දැන් මේ තොරතුරු දිහා බලද්දී අපිට පේනවා TN සූත්‍රයෙන් තමයි කතා වෙන්නේ. TN දන්න නිසා TN සූත්‍රය භාවිත කරනවා. TN සමානයි A ධන n ඍණ 1යි D කියලා දාලා පදයේ TN දීලා තියෙනවා 43යි. දැන් 43. පළවෙනි පදයේ 5යි. දාන n ඒක තමයි අහන්නේ ඒක දන්නේ. n ඍණ 1යි පොදු අන්තරය 2යි. දැන් මේ සමීකරණයක් අවසන් කරනවා. 43 සමානයි 5 වරහන් වැඩි කරන දෙවරක් n දන් 2යි දෙවරක් වෙන එක වෙන 2යි. අපිට පුළුවන් මේ පයින් දෙකක් අඩු කරලා 3ක් එනවනේ. 3 දන් 2යි n 43යි. දැන් මේ 3 ඉවත් කරනවා. ඍණ 3ක් දානවා. 3 ඉවත් වෙනවා. 2යි n ඉතිරි වෙනවා. මේ පැත්තේ 43න් 3ක් අඩු වෙලා 40 ඉතිරි වෙනවා. දෙකෙන් බෙදනවා දෙක නැති කර ගන්න දෙයක් කරනවා. දෙකට දෙක වෙනවා n සමානයි 40 දෙකෙන් බෙදනවාම 20යි. මෙන්න අපිට දෙනවා උත්තරේ මේ 43 තියෙන්නේ 20 වෙනි යටි කියලා. පද ගණන ඉවත් පදයේ 43 වෙන්නේ 20 වෙනි ස්ථානයේ තියෙනවා. හරි. පදයක් දුන්නාම පද ගණනක් වෙනවා. ඔන්න ඒක කිව්වා. අපිට මේකෙන් දෙන්න පුළුවන් මේ විදිහට තව මොනවා එකතුවක් පුහුණු වෙනවා දෙන්න පුළුවන්. පද අපි 17ක එකතු කරනවා. පද 17ක එකතු කරනවා. මම මේක වහනවා. මුල් පද 17කෙහි එකතුව සොයන්න කියලා කිව්වොත් කොහොමද කරන්නේ කියලා බලන්න. පද 17ක එකතුව SN සූත්‍රයක් නේ. SN සමානයි n බෙදීම 2යි. අවසාන පදේ දන්නේ නැහැ නේද? 17 වෙනි පදයක් පිළිබඳව 20 වෙනි පදයක් පිළිබඳව නම් දන්නවා. 17 වෙනි පදයක් පිළිබඳව දන්නේ නැහැ. ඒ කියන්නේ අවසාන වෙනතර පදේ දන්නේ නැහැ. අවසාන පදේ L දන්නේ නැහැ. එහෙනම් අපි දාන්නේ SN සමාන n බෙදීම 2යි. 2යි ධන n ඍණ 1යි D සූත්‍රය. මෙන්න මේකට ආදේශ කරනවා පද 17යි n 17. 17 බෙදීම 2යි. පළවෙනි පදේ දෙගුණ කරන්න. පළවෙනි පදේ වෙන්නේ අපි බලමු. පළවෙනි පදේ 5යි. 5 දෙගුණ කරලා දාන්න ඕන 10යි. ධන n කියන පද ගණන 17යි අඩු කිරීම 1යි. පොදු අන්තරයක් ගන්නවා මෙතන. මේ තියෙන්නේ 2. පොදු අන්තරය දෙක ගන්නවා. දැන් සුළු කරනවා. 17 දෙකෙන් බෙදන්න බෑ. එහෙමම ඉතිරි කරන්න. 17 එහෙමම තියපුවා. දෙකෙන් බෙදන්න නැතුව. 10 ධන වරණ වලේ 17න් එකක් අඩු කරලා දෙකෙන් වැඩි කරලා දානවා. 17න් එකක් අඩු වෙන්නේ 16යි. 16 දෙකෙන් වැඩි වෙන්නේ 32යි. මෙන්න 32ක් මෙන්න සම්බන්ධ වෙනවා. දැන් 17 බෙදීම 2 ඉස්සරහ තියෙනකොට වරණ ඇතුළේ සුළු වෙලා ඉන්නේ 32කට 10ක් 42ක් වෙනවා. අපිට 17 දෙකෙන් බෙදන්න බැරි වුණාට 42 දෙකෙන් බෙදෙනවා. එහෙනම් බෙදනවා මේ විදිහට දෙවරක් 1යි 42කට දෙවරක් 21යි. දෙකෙන් බෙදුවා 21යි. දැන් 17යි 21යි වැඩි කරන්න තියෙන්නේ. 17 ඒවා එකක් 17යි. 7 දානවා ඉතිරි එකක්. 17 ඒවා දෙකක් 34යි. අර ඉතිරි වෙලා තියෙන දෙකයි 36ක් වෙනවා. 300 14ක් එක 17ක් දාන එකක් ඉතිරි. 14 දෙක 34යි ඉතිරි එක 35යි. 35ක් වෙන්නේ 357යි. 357ක් වෙනවා පද 10ක එකතු. දැන් බලන්න පදයේ දීලා පද ගණනක් කිව්වා. ඊට පස්සේ පද 10ක එකතුවක් වෙනවා. විශේෂත්වය තමයි මෙතන මේ මැද පද දෙකක් දුන්නාම සමගාමී සමීකරණ ආකාරයට ගිහින් පද දෙක එකතු වෙනවා. තව එකක් දෙනවා. බලමු. හොඳයි. බලමු අපි ඊළඟ ගාන. ඊළඟ වර්ගය තමයි පද කීපයක එකතුව හා මැද පදයක් සහිතව දුන්නාම කොහොමද අපි ඒ ගැටලුව ආරම්භ කරන්නේ? මේ ගැටලුව බලන්න මුල් පද තුනේහි එකතුව 15ක්.
සම්මත සමාන්තර ශ්‍රේණියේ මුල් පද තුන මේ විදිහයි. A ධන D A ධන දෙකයි D. මේ තියෙන මුල් පද තුන. පැහැදිලි ඇති මතක ඇති. සම්මත සමාන්තර ශ්‍රේණියේ මුල් පද තුන මේ විදිහට ලියන්න. මේ මුල් පද තුනේ එකතු කරන්න. මුල් පද තුනේහි එකතුව 1 2 3යි. A අකුරු 3යි. D අකුරු 1යි මේ 2යි 3යි. D අකුරු 3යි. 3යි A ධන 3යි. ඔය තමයි මුල් පද තුනේ එකතුව. ඕක තමයි දීලා තියෙන්නේ 15ක් කියලා. මුල් පද තුනේ එකතුව 15යි. ඔය ඔක්කොම තුනෙහි ගුණාකාර නිසා තුනෙන් බෙදලා දාගන්න පුළුවන් සරල මට්ටමේ සමීකරණයක් විදියට. තුනෙන් බෙදනකොට හැදෙනවා 3ට 3 කැපෙනවා 3ට 3 කැපෙනවා A ධන D සමානයි 15 තුනෙන් බෙදනවා 5යි. ඔන්න මුල් පද තුනේ එකතුව මේ විදියට ගොඩනගලා 15ට සමාන කරලා අපිට ලබා ගන්න පුළුවන් සමීකරණයක් A ධන D සමානයි 5යි. ඊළඟට තමයි කියන්නේ තුන්වන පදය 7යි කියන්නේ. තුන්වන පදය කියන්නේ මේ තුන්වෙනි A ධන 2යි D කියන්නේ. A ධන 2ක් D සමානයි 7යි. මේ බලන්න මෙන්න සමගාමී සමීකරණ ආකාරයට අපිට පුළුවන් මේ සමීකරණ දෙක විසඳන්න. අපිට පුළුවන් දෙක සමීකරණයෙන් එක සමීකරණය අඩු කරලා ඒට ඉවත් වෙනවා D අකුරු දෙකෙන් එකක් අඩු වෙන්නේ තව එක D අකුරක් ඉතුරු වෙනවා 7න් 5ක් අඩු වුණාම 2යි. මෙන්න පොදු අන්තරය හොයාගත්තා D සමානයි 2යි. පුළුවන් අපිට දැන් A හොයන්න. D සමානයි 2 මම ආදේශ කරනවා එක සමීකරණයකට පළවෙනි සමීකරණයට ආදේශ කිරීම. පළවෙනි සමීකරණයට ආදේශ කරද්දී A ධන D සමානයි 5 කියලා ලියාගෙන D ට ඇතුළත් කරන්න තියෙන්නේ 2. A ධන 2 සමානයි 5යි. දැන් ධන දෙක ඉවත් කරනවා ඍණ දෙකක් දාලා 2 අඩු වෙනවා A සමානයි 5න් 2ක් අඩු වුණාම 3යි. 5න් 2ක් අඩු වුණාම 3යි. දැන් අපි පළමු පදයක් වෙලා ඉවරයි පොදු අන්තරයක් වෙලා ඉවරයි. මෙන්න මේ වගේ ගැටළු වල තාම මොනවා දෙයක් අහන්න පුළුවන්. මම ඊට ඉස්සෙල්ලා පදය ඇහුවා, පද ගණන ඇහුවා, එකතුව ඇහුවා, විවිධ කොටස් ඇහුවා. මම මේකෙත් එකක් අහන්නම්. මෙම ශ්‍රේණියේ 17 වන පදයේ සෑහෙන දෙවෙනි කොටස. මේ පළවෙනි කොටස. පළමු පදේ ආපු 17 වන පදේ. අපි 17 වන පදේ සොයන්නේ. පද හොයන්න භාවිතා කරන සූත්‍රය Tn සමානයි A ධන n ඍණ 1යි D. බලන්න මේකට ආදේශ කරන්න තියෙන්නේ n ට 17 A ට හොයාගත්ත 3 D ට හොයාගත්ත 2. n ට 17 ආදේශ කරනවා 17 වන පදේ කියලා මෙතන කියනවා A පළවෙනි පදය 3යි. ධන n ට 17යි අඩු කිරීම 1යි පොදු අන්තරය 3යි. පොදු අන්තරය 2යි. දැන් අපිට සුළු කරන්න තියෙන්නේ 3 ධන 17න් එකක් අඩු වෙනවා 16යි. 16 දෙකෙන් වැඩි වෙන්නේ 32යි. 32ට 3ක් එකතු වෙනවා 35යි. 17 වන පදය 35ක් වෙනවා. ඔය විදිහට පළවෙනි පදය හා පොදු අන්තරය හොයාගත්තායින් පස්සේ විවිධ පද හොයන්න පුළුවන්. පදවල එකතුව හොයන්න පුළුවන්. පද ගණන හොයන්න පුළුවන්. ඔය විදිහට ඕනෑම කොටසක් කරන්න පුළුවන්. මම ඊළඟ ගැටලුව දෙන්න යනවා තව පොඩි වෙනසක් කරලා. හරි. දැන් මැද පද දෙකක් දීලා සමගාමී සමීකරණ කොට ලැබුවා වගේම පද කීපයක එකතුවක් සමග දීලා පදයක් දුන්නාම සමගාමී සමීකරණ කොට ලැබෙනවා. පද කීපයක එකතුවක් දෙක තුනක්. තව වර්ගයක් මම පැහැදිලි කරන්න යන්නේ පද විශාල ප්‍රමාණයක එකතුවක් තියෙන ගැටලුවක්. බලන්න. ඔබට ඇහෙනවනම් මම මේ කියන ගැටලුව අවශ්‍ය නම් සටහන් කරගන්න පුළුවන්. සටහන් කරගෙන
මම පැහැදිලි කරාදී ඔබට ඒ ගැටලුව අදාළ වෙන්නේ මෙන්න මේ විදිහට මම ගැටලුව දෙනවා. සමාන්තර ශ්‍රේණියේ 20 වන පදයේ 20 වන පදය 20ක් වේ 20 වන පදය 20ක් වේ. පයක දෙනවා ඊළඟට මුල් පද 20හි එකතුව 20හි බලන්න එකක් දීලා තියෙනවා 20 වෙනි පදයේ 20යි. අනික දීලා තියෙනවා පද 20ක එකතුව 20යි. හැමතැනම 20 එක ගැටලුවක් කරගන්න එක. එන ශ්‍රේණි තියෙනවා. දැන් එකක් සමීකරණයක් ගොඩනැගුවා හැටි මේ 20 වෙනි පදයේ දීලා තියෙනවා. ඒ හානිය. කලින් ගානේ මම දුන්නා පද 3ක එකතුවක් කියලා. හැබැයි දැන් මේකේ පද 3ක් නෙමෙයි පද 20ක එකතුවක්. විශාල ප්‍රමාණයක එකතුවක්. දැන් කලින් විදිහට හැබැයි පද 20ක් ලියන්න ගියාම මේක දීර්ඝ වැඩි. අපි බලමු මොකද කරන්නේ. 20 වෙනි පදේ ලියනවා ඒතන 19ක් B. මොන 20 වෙනි පදේ ලියන්නේ? තුන්වෙනි පදේ ලියන 2යි කියන්නේ. හතරවෙනි පදේ ඒතන 3යි. එහෙනම් 20 වෙනි පදේ දැන් ලියපු 19. ඒතන 19. ඒතන 19යි සමානයි 20යි. 20 වෙනි පදය 20යි. ඒතන 19යි සමානයි 20යි. ඒක හරියි. පද 20ක එකතුව දුන්නාම පළවෙනි පදයේ දෙවෙනි පදයේ දන D දෙවෙනි තුන්වෙනි පදයේ දන 2යි කියන ඔහොම ලියලා යන්න අමාරුයි. අපි විශාල පද ප්‍රමාණයක් එද්දී සූත්‍රය දානවා. පද සමූහයක එකතුව හොයන සූත්‍රය. පද විශාල ප්‍රමාණයක එකතුව හොයන සූත්‍රයක් තියෙනවා. සූත්‍ර දෙකක් තියෙනවා. අවසාන පදේ දන්න තියෙනවා අපි දාන්නේ Sn සමානයි n බෙදීම 2යි 2යි a ධන n ඍණ 1යි d කියන සූත්‍රය අපි භාවිතා කරනවා. පද විශාල ප්‍රමාණයක එකතුවක් වෙනකොට ගාන ආරම්භ කරනවා. දැන් එකතුව ගන්නවා. එකතුව දීලා තියෙනවා මොකද්ද? එකතුව කියන්නේ Sn. මේ බලන්න. Sn ඒවත් එකතුව දීලා තියෙනවා 20යි. පද ගණනත් ඕකේ 20යි. අවසානයේ තියෙන්නේ 20යි. ඒක පැහැදිලි නැත්නම් මම කියලා දෙන්නම්. මේ ශ්‍රේණිය මේ විදිහට යනවා. ශ්‍රේණියේ පළවෙනි පදේ ඉඳලා 20 වෙනි පදයට යනකම් තියෙන්නේ. 20 වෙනියට තියෙන්නේ 20. වල පද ගණන 20යි. n 20යි. අවසානයේ තියෙන්නේ 20. ඕවා ටික එකතු කරපුවාම වෙන්නේ එකේ ඉඳලා 20ට යනකම් සේරම පද ටික එකතු කරපුවාම වෙන්නේ 20. Sn කියන්නේ 20යි. එකතුව 20යි. පද ගණන 20යි. අන්තිමේට තියෙන්නේ 20. ඔබයි කියන්නේ. දැන් ඊටම මේ දීලා තියෙන තොරතුරු දිහා බලපුවාම භාවිතා කළ යුත්තේ ඔය සූත්‍රයේ දෙන එකක් කියන එක පැහැදිලි වෙනවා. මොකක්ද වාරිකා? L කියන සූත්‍රය. D කියන සූත්‍රය මේ භාවිතා කරන්නේ L කියන සූත්‍රය. එහෙනම් අපි දානවා සූත්‍රය Sn සමානයි n බෙදීම 2යි a ධන L. ඔබයි භාවිතා කරන්නේ. එකතුවට දානවා 20. පද ගණන 20යි. 20 බෙදීම 2යි. ඒ කියන්නේ පළවෙනි පදේ. පළවෙනි පදේ නම් මේකේ නෑ. ශ්‍රේණියේ පළවෙනි පදේ නෑ. ඒ ඉතිරි. L අන්තිමේට තියෙන පදේ 20. ඔන්න ආදේශ කරගන්න. දැන් අපි සිදු කරමු. 20 සමානයි. මේ 20 දෙකෙන් බෙදුනහම 10යි. වරහන් ඇතුලේ ඉඳලා 20යි. 10 ඉවත් කරලා දෙකටම 10යි බෙදුවේ හැකි. එහෙම නැත්නම් වරහණක් වෙන්නේ හැකි. දෙකෙන් එකයි කරන්නේ බෙදන එක තමයි. 10ට 10 කැපෙනවා. 20 10න් බෙදනකොට 2යි. ඉතිරි වෙන්නේ වරහණ තුල පද දෙකේ ඉඳලා 20 පමණයි. එළිය මොකුත් නැති හින්දා වරහණ අවශ්‍ය නැහැ. වරහණ පිටින් දෙයක් නැත්තම් වරහණ අවශ්‍ය නැහැ. දැන් ඒ ධන 20 යගේ 2යි. අපි ධන 20 ඉවත් කරන්න ඕන. මේ ධන 20 ඉවත් කරන්න දෙපැත්තටම ඍණ 20ක් දානවා. ඍණ 20ක් දාපුවාම 20 ඉවත් වෙලා e සමානයි
මෙතන ධන දෙකට ඍණ දෙකක් ඉවත් වෙලා ඍණ 18ක් එනවා. මෙන්න බලන්න දැන් අපිට සමගාමී සමීකරණ විසඳන්න උනේ නෑ. සූත්‍රය භාවිතා කරන අවස්ථාවලදී බොහෝ විට පිළිතුරු වෙනවා. පළවෙනි පදයේ ඍණ 18. ඒ සමගයි උදාහරණ. දැන් අපි කලින් ලබාගත් සමීකරණයක් තියෙනවා. ඔය A කියන්නේ අරන් එනවා මෙතෙන්. ගෙනලා ආදේශ කරනවා. ඒට ඍණ 18 දානවා. ඍණ 18 දාන 19යි d සමානයි 20යි. දැන් මේ ඍණ 18 ඉවත් කරලා d යගේ හොයන්න ගන්න පුළුවන්. ඍණ 18ක් ඉවත් කරන්නේ දෙපැත්තටම ධන 18ක්. ධන 18ක් ගන්න 18 ඉවත් වෙනවා 19යි d සමානයි 20ට 18ක් එකතු වෙනවා 20යි 18යි 38ක්. 19 ඉවත් කරන්න ඕන 19න් දෙපැත්තම බෙදෙනවා 19ට 19 කැපිලා ගිහිල්ලා d යගේ එනවා 30ට 19 බෙදුනහම දෙක පොදු අන්තරයක් හොයලා ඉන්නවා. පළවෙනි පදයට බලන්න මැද පදයක් හා පද විශාල ප්‍රමාණයක එකතුවක් දුන්නු අවස්ථාවක මැද පදයට සමගාමී ආකාරයේ සමීකරණයක් ලියවුණාට පද විශාල ප්‍රමාණයක එකතුවට Sn සූත්‍රයක් මේ සූත්‍රය යන්න හේතුව අවසානට තියෙන්නේ 20 කියලා ගන්න නිසා. හැබැයි එහෙම නොවන අවස්ථාවේ දැන් මම මට මෙතනදී 20 වෙනි පදයේ 20ක් කියලා දෙන්න පද 20ක නැතුව පද 30ක එකතුව දුන්නා. එතකොට 30 කියලා කියන්නේ 20න් අතර වෙන්නේ තව එහාට යනවා. එතකොට අවසන් පදයක් නැහැ. එතකොට ගන්න වෙන්නේ අනිත් සූත්‍රයෙන් සමාන n බෙදීම 2යි 2යි a ධන n දින 1යි t. එල් සූත්‍රය නෙමෙයි. ඒ වගේ අවස්ථාවලදී b a ඇතුළුව සමගාමී සමීකරණය තමයි මෙතන ඉන්නේ. එතකොට මේකට එක්කලා විසඳන්නේ. ඒ ගැටලුව වහම කියව බලමු. දැන් පළවෙනි පදයේ පොදු අන්තරය හොයලා ඉවරයි. මම මේක තව විශේෂ අවස්ථාවක් දෙන්න මේ සමාන්තර ශ්‍රේණි පාඩමේ ඔයාලට යෙදෙන වැදගත් අවස්ථාව තමයි එකතුව දී ඇති විට පද ගන්නවා. පද කීපයක එකතුව දෙනවා. ඒ පද කීයක් එකතු කරාද කියන පද ගන්නවා හැටියට. මෙන්න මෙහෙම මේ කොටස ලියා ගන්න. එකතුව බිඳුවක් වීමට එකතු කළ යුතු පද ගණන සොයන්න. එකතුව බිඳුවක් වීමට එකතු කළ යුතු පද ගණන සොයන්න. දැන් පොදු අන්තරය දෙකක් කියලා ගන්නවා පළවෙනි පදයේ ඍණ 18ක් කියලා ගන්නවා. මම අහන්නේ එකතුව බිඳුවයි. එහෙමනම් පද ගණන කීයද කියලා යහන්න. එකතුව දන්නා විට පද ගණන හොයන්න Sn සූත්‍රය දාන්නේ L සූත්‍රයේ L අවසන් වෙන කීයද කියලා දන්නේ පද ගණන අහන්නේ පද කීයද කියලා දන්නේ පද පාඩුවක ඉස්සෙල්ලා ඉති කාල කීයද කියලා දන්නේ නැතිනම් අවසන් වෙන තැන මොකක්ද තියෙන්නේ කියලා දන්නේ. ඒ නිසා දාන්නේ L සූත්‍රය නෙමෙයි එකතු හොයන සූත්‍රයේ Sn සමානයි n බෙදීම 2යි 2යි ධන n දින 1යි d කියන සූත්‍රය භාවිතා කරනවා. ඔකයි භාවිතා කරන්නේ. එකතුවට දාන දෙයක් තියෙනවා බිඳුව. එකතුවට බිඳුව. පද ගන්න තමයි හොයන්න ඕනේ. පළවෙනි පදේ දෙගුණ කරලා දාන්න ඕන පළවෙනි පදේ ඍණ 18යි. මෙතෙන්ට කියනවා ඍණ 18 දෙගුණය ඍණ 36යි. ධන n හොයන්න ඕනේ ඍණ 1යි. පොදු අන්තරය 2යි. පොදු අන්තරය 2යි. දැන් ඕනම වෙලාවක සූත්‍රයේහි එකතුව දීලා තියෙන වෙලාවක බිඳුව හෝ සංඛ්‍යාත්මක වෙනත් වගේක් හෝ තියෙන ඕනම වෙලාවක එකතුව දීලා නම් කරන පළවෙනි සුළු කිරීම මේ දෙකෙන් ආරස් අතර වැඩි කරනවා. ආරස් තුනකින් වැඩි කරනවා. දෙවරක් බිඳුව බිඳුවයි. එතකොට මෙතනින් දෙක ඉවත් වෙලා තියෙන්නේ n විතරයි. මොකක් තිබුණත් එකතුව දීලා නම් මුලින්ම මේ දෙකෙන් වැඩි කරගන්න එක කරන්නේ. ඊළඟට වරහණ ඇතුළේ සුළු කරන්න පුළුවන් වැඩි කරන්න තියෙන්නේ අඩු කරන්න බෑ දෙකෙන් වැඩි කරනවා දෙවරක් n 2යි දෙවරක් වෙන එක වෙන 2යි ඔන්න n වෙන එක දෙකෙන් වැඩි කරලා දාන්න තවදුරටත් සුළු කරනවා වරහණ ඇතුළේ මෙන්න මේ විදිහට ලියා ගන්න හැකියි
ඍණ 36ක ඍණ දෙකකුයි කියන්නේ ඔක්කොම ඍණ 38ක්. 36 එකයි 38. ඍණ 38ක්. දෙකයි n එක්කලා ඍණ 38ක් තියෙනවා කියලා ලියා ගන්න. එතකොට මේ දැන් ඇවිල්ලා තියෙන කොටස හොඳින් බැලුවොත් මේ වරහණ මේ පදයෙන් වැඩි කෙරුවොත් වරහණ ඇතුළේ මේ n වලින් වැඩි කෙරුවොත් n වර්ගයක් වෙනවා. n වර්ග හැදෙනවා. 2n වර්ග හැදෙනවා. වර්ග පද තියෙනවා නම් සමාන කිරීම තියෙනවා නම් වර්ග පද සහිත සමාන කිරීමක් ඇත්තේ වර්ග සමීකරණ කියලා මතක් වෙනවා. වර්ග පද සහිත සමාන කිරීමක් ඇත්තේ වර්ග සමීකරණ. එහෙනම් මෙතන කරන්න දෙන්නේ වර්ග සමීකරණ විසඳීමක්. වර්ග සමීකරණ විසඳද්දී මොකද්ද වෙන්නේ? එක පැත්තක බිඳුව තියෙනවා. බිඳුව තියෙනවා. පරිලාක විනාඩියක් එහෙම තිබුණොත් ඒ අගය තියෙනවා නම් ඒක එහාට ගිහලා බිඳුව කරගන්න. එක පැත්තක බිඳුව තියෙනකොට අනිත් පැත්තේ සාධකවල ගුණිතයක් විදිහට තියෙනවා. වීජීය ප්‍රකාශනවල ගුණිතයක් විදිහට තියෙනවා. බිඳුව තිබීම වීජීය ප්‍රකාශනවල ගුණිතයක් තිබීම. බිඳුවක් තියෙනවා වරහන් කියන්නේ මේ ප්‍රකාශන දෙකේ ගුණිතයක් තියෙනවා. එහෙම තිබෙන වර්ග සමීකරණවල කරන්න දෙන්නේ පිළිතුර ලබා ගන්න විසඳන එක විතරයි. ඒ කියන්නේ මේ එක කොටසක් n කියන කොටස බිඳුවයි කියලා කියනවා. අනෙක් කොටස 2n ඍණ 38 සමානයි බිඳුවයි කියලා. මොකද මේ පද දෙකේ ගුණිතය බිඳුව නම් දෙකෙන් එකක්වත් අඩු ගානේ බිඳුව වෙනවා. ඒ හින්දා කියන්නේ n සමානයි බිඳුව හෝ 2n ඍණ 38 සමානයි බිඳුව. මේක හෝ මේක බිඳුවයි. ඔය තමයි වර්ග සමීකරණ විසඳන ක්‍රමවේදය. වර්ග සමීකරණ පාඩමේ ඉගෙන තියෙනවා. n සමානයි බිඳුව හෝ 2n ඍණ 38 සමානයි බිඳුව. මේක දැන් මෙතන හදන්න දෙයක් නැහැ. n බිඳුවම තමයි. මෙතන හදන්න දෙයක් තියෙනවා ඍණ 38 එහාට යනවා. ධන 38ක් වෙනවා 2n සමානයි ධන 38යි. දෙක නැති කරන්නේ දෙකටම දෙකෙන් බෙදනවා. දෙකට දෙක කැපෙනවා. n සමානයි 38 දෙකක් 19. මෙන්න අපිට ලැබෙනවා n සඳහා අගයක් 19. ඒ මොකක්ද? එකතුව බිඳුවක් වීමට එකතු කළ යුත්තේ පද 19යි. මෙතනින් කියන්නේ පද බිඳුවයි කියලා. පද බිඳුවයි කියන්නේ එකතු කරලා නැහැ. පද ගණනක් නැහැ. එකතු කරලා නැහැ. එකතු කරන්න කොහොමද ඉතින් එකතු කරන්නේ නැහැ නේ කියන්නේ බිඳුව. මෙහෙම නැත්නම් පද 19ක් එකතු කරපුවාම උත්තරේ බිඳුව. ඒක කොහොමද? ශ්‍රේණියක ධන සංඛ්‍යා ඍණ සංඛ්‍යා ಜಾති දෙකක් තිබුණොත් එකතු කරන්නේ ධන ඍණ කැපිලා යනවා. පද නැතුව යනවා. එතකොට තමයි ඉහළම පද මෙච්චරක් එකතු කරද්දී එකතුව බිඳුවක් එන්නේ. හරි. වැඩි හිතන්න අවශ්‍යතාවයක් නැහැ. වැදගත් අවස්ථාවක් වැදගත් කොටසක් මොකක්ද? එකතුව දී ඇතුළට පද ගන්න තියෙන්නේ. දානවල සූත්‍රයේ සෙන් සූත්‍රේ එකතුව පැත්තට එකතුව දාගත්තා. n හොයන්න ඕනේ n ඉතිරි කරගත්තා. ඉතිරි කරගෙන ඉවරලා අනිත් ඒවාට ආදේශ කරලා අපි සුළු කරගෙන යන්නේ අපර මගේ හොඳ සිහියෙන් විමර්ශනශීලීව බලන්න ඕන. ඊටාම වුමනාවෙන් බලාගෙන මේ වගේ ගැටලු හදාගෙන යන්න. එහෙම බලන ඊටාම වුමනාවෙන් බලලා හදන අය පේනවා බිඳුව හා ගුණිතය. එතකොට මතක් වෙනවා මේ වර්ග සමීකරණ බව. වර්ග සමීකරණ විසඳීම කොහොමද? පළමු කොටස සමානයි බිඳුව හෝ අනෙක් කොටස සමානයි බිඳුව කියලා කියලා මේ විදිහට විසඳලා උත්තර ගන්න. වැදගත් කොටසක් ඉගෙන ගන්න. ඔබට දැන් මම පෙරුවා සමාන්තර ශ්‍රේණි පාඩමේ විශේෂ අවස්ථා කීපයක්. පද සෙවීම, පද ගණන සෙවීම, එකතුව සෙවීම, එකතුව දී ඇති විදිහට පද ගණන සෙවීම. මේ ඉගෙනගත්ත කොටස හොඳටම ප්‍රමාණවත් 10 පන්තියට අදාළව ඕනෑම ගැටලුවකට මොහොත දෙන්න. නමුත් මම තව එක කොටසක් කරනවා. ඒ තමයි ගැටලුවක් දී ඇති විට. ගැටලුවක් දී ඇති විට ඒ සමාන්තර ශ්‍රේණියක් විදිහට හඳුනාගත් සමාන්තර ශ්‍රේණිය තුළින් විවිධ කොටස් වලට
පිළිතුරු සැදීම. විවිධ කොටස් කියන්නේ පද කරන එකතු ආදී සෙවීම. හරි. උදාහරණයක් කියනවා ළමෙක් මුදල් එක්ක ඉතිරි කරනවා සෑම සතියකම පළමු සතියේ රුපියල් 10ක් දෙවන සතියේ ඊට වඩා තව රුපියල් 2ක් වැඩි වීම. ඒ කියන්නේ 12ක්. ඊළඟ සතියේ තවත් 2ක් වැඩි වීම. ඒ කියන්නේ 12ටත් වඩා 2ක් වැඩි 14ක්. ආදී වශයෙන් මුදල් ඉතිරි කරනු ලබයි. එතකොට අපිට යාගේ මේ ඉතිරි කිරීම ක්‍රමවේදයේ යන්න පුළුවන්. පළමුව 10යි දෙවෙනුව 12යි තුන්වෙනුව 14යි ආදී වශයෙන් ඔන්න ශ්‍රේණියක් බව පෙනෙනවා. පොදු අන්තරයක් තියෙන දෙක අන්තරය තියෙන ශ්‍රේණියක් බව පේනවා. ඔය ශ්‍රේණියේ මට අහන්න පුළුවන් මේ ළමයා සති 25කදී ඉතිරි කරන මුළු මුදල කොපමණද කියලා අහුවා. ඒ කියන්නේ මේ සමාන්තර ශ්‍රේණියේ සති 25ක කියන්නේ පද 25ක එකතු කරනවා. අන්න මම සරල ගැටලුවක් කියනවා. අපි වගේ ගැටලු කීපයක් හදනවා. අපි බලමු මීළඟාටියට ඔබට මම ගැටලු දෙන්නේ. ගැටලුව තුලින් ශ්‍රේණියක් ගොඩනගාගෙන විසඳන ආකාරය. අපි යමු ඒක.